අස්වැසුම නවතම තොරතුරු YouTube නාලිකාවට ඔයාලා හැමදෙනාවම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එක ඔයාලා ළඟට අරගෙන එන මම සඳුනි. අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අද දිනේදී අස්වැසුම සම්බන්ධයෙන් ආපු විශේෂ නිවේදනයක් ගැනයි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වීඩියෝ එක බලන හැම දෙනාම අස්වැසුම නවතම තොරතුරු අපිව දැන්මම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එවිට රජයෙන් දෙන සියලුම දීමනා පිළිබඳ තොරතුරු නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන් ඔබට ඉක්මනටම ගෙන්වා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න අද හරියටම 2026 ජනවාරි 19 වෙනිදා වෙනවා. ඉතින් අද දවසේ විශේෂ නිවේදනයක් නිකුත් කරලා තියෙනවා. ඉතින් මේ නිවේදනය තමයි ඔයගොල්ලෝ දන්නවා අස්වැසුම සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවේ විවාදයක් තියන්න තීරණය කරලා තියෙනවා. ඉතින් ඒ පණිවිඩය මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. අස්වැසුම යෝජනා ක්‍රමය සම්බන්ධයෙන් පාර්ලිමේන්තු විවාදයක් 2026 ජනවාරි 20 වෙනිදා පැවැත්වීමට තීරණය කරලා තියෙනවා. ඉතින් මේ විවාදයෙන් පස්සේ තමයි යෝජනා සම්මත කරලා අස්වැසුම කොයි විදිහටද ඔයගොල්ලන්ට ලබා දෙන්නේ කියලා තීරණය වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ලොකු සෙට් එකක් හිටියා අස්වැසුම කැපෙන්න දෙසැම්බර් 31 වෙනිදාගෙන්. ඉතින් මේගොල්ලන්ට මුදල් කාලය දීර්ඝ කරලා ජුනි මාසය වෙනකන් 2026 ජුනි මාසය වෙනකන් ලබා දෙනවා කියලා ජනාධිපතිතුමා ප්‍රකාශ කරා. ඉතින් කිව්වා වගේම මේක සිද්ධ කරන්න නම් යෝජනා සම්මත වෙන්න ඕනේ. ඉතින් ඒකට මේ විදිහේ විවාදයක් පැවැත්වෙනවා. ඉතින් තවත් කටයුතු ගැන ඔයගොල්ලන්ට දෙන දීමනා ගැන මේ විවාදය තුළදී කතා බහට ලක් වෙනවා. ඉතින් ඔය විදිහට හෙට දවසේදී මේ විවාදය පැවැත්වන්න තීරණය කරලා තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි තොරතුරු ලැබිලා තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම විවාදයේදී මොකද වෙන්නේ කියලාත් හෙට දවසේ ඔයගොල්ලන්ව දැනුවත් කිරීම අස්වැසුම නවතම තොරතුරු අපි සිද්ධ කරනවා. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනි මේ කටයුත්තෙන් පස්සේ තමයි ඔයගොල්ලන්ට ජනවාරි මාසයේ මුදල් ලැබීමත් සිද්ධ වෙන්නේ. ඉතින් ඒවත් අනිවාර්යයෙන්ම මුදල් ලැබෙන ක්ෂණිකව ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරන් ඇවිල්ලා දැනුවත් කිරීම කරනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ටච් එකේ ඉන්න කියලා සියලුම දෙනාට මතක් කරනවා. ඉතින් ඔය විදිහට තමයි තොරතුරු ටික ලැබිලා තියෙන්නේ. ඉතින් මං හිතනවා මේ තොරතුරු ඔබ සියලුම දෙනාට බොහෝ සෙයින් වැදගත් වෙන්න ඇති කියලා. එහෙමනම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඉදිරියටත් මෙවැනි තොරතුරු බලන්න අනිවාර්යයෙන්ම පහළ තියෙන කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා අස්වැසුම නවතම තොරතුරු අපිව දැන්මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ඉතින්.